ආයිබෝන් ඔන්න අද මම ඉන්දියාපවලින් වෙනස්ම දෙයක් හැදුවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන ඉන්දියාප පිටිවලින් මන් ඉන්දියාප හදන්න හදාගත්ත පිටි මිශ්‍රණය. ඒක අපි කවුරුත් හදන හැටි දන්නවනේ පිටිවලට නිවිච්ච උණු වතුර ටිකක් දාලා ලුණු ටිකකුත් එකතු කරලා අනාගත්තා. මේ තියෙන මන් ඉන්දියාපවල මැදට දාන්න හදාගත්ත ෆේස්ට් එක. ඒකට මම දාලා තියෙන්නේ අලයි කැරටුයි. මේ වෙලාවේදී මම වතුර එකක් රයිස් කුකර් එකට දාලා රත් වෙන්න තියලා තියෙන්නේ. මේ පිඟානකට ලන්සීට් එකක් දාලා ඊළඟට මම මේ ඉන්දියාප්ප වංගෙඩියට අනාගත්ත පිටි ටිකක් එකතු කරනවා. දැන් අපි වෙනදා හදන සාමාන්‍ය ඉන්දියාප්පෙට වැඩිය ටිකක් ලොකුවට තමයි මේ ඉන්දියාප්ප එක වක් කරගන්න ඕනේ. ඔයාලත් මේ වගේ වෙනස් විදිහකට ඉන්දියාප්ප හදලා බලන්න. දැන් මම මේක මැදට අර හදාගත්ත මාළු ටික එකතු කරනවා. මෙන්න මේ වගේ. අපි අර ලැබරිය හදන්නේ. ලැබරිය හදනකොට පැණි පොල්නේ දාන්නේ. මම මේකට දාන්නේ හදාගත්ත මාළු මිශ්‍රණයක්. මේකට සැමන්, මාළු ඒ වගේ ඕන දෙයක් එකතු කරගන්න පුළුවන්. දැන් මේක දෙපැත්ත වහලා මම ස්ටීමර් එකට ඉන්දියාප්ප තට්ටු ටිකක් දාලා ඒක මැද්දෙන් තියාගත්තා. ඔන්න මම තවත් එකක් හදනවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ විදිහට මේ මාළු ටික එකතු කරලා ලන්සීට් එකෙන් අල්ලලා දෙපැත්ත නවා ගන්නවා. එතකොට මේ මාළු ටික එළියට එන්නේ නැහැ. මෙන්න මේ වගේ. අපේ දරුවන්ට පාසල් ගෙනියන්නත් මේ වගේ දෙයක් අපිට උදේට හදලා දෙන්න පුළුවන්. මේ තියෙන මංගේ හදාගත්ත ඉන්දියාප්ප ටික. දැන් මම මේක රයිස් කුකර් එකේ වතුරේ කොඩින් තියාගෙන විනාඩි 10ක් විතර තම්බ ගන්නවා. ඔන්න දැන් මේ විනාඩි 10ක් විතර තම්බගෙන තමයි මම මේ ටික අරන් තියෙන්නේ. ඔයාලත් මේ වගේ ඉන්දියාප්ප වලට වෙනසක් කරලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.